හරියන්නේ හැමෝටම සුබ දවසක් කියලා මගේ channel එකට පිළිගන්නවා. ඉතින් මම අද මේ වීඩියෝ එක කතා කරන්නේ YouTube කරන ඔයාලන් වෙනුවෙම YouTube වගේ channel එකට audience එකක් හදාගන්න පුළුවන් සුපිරි අදහස් කිහිපයක් ගැන තමයි අද මම වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේ වගේ වීඩියෝ දිගටම ඉස්සරහට බලන්න වෙන අනිවාර්යයෙන් වීඩියෝ එකට යනවා රසවට subscribe කියලා බටන් එක. මේ subscribe කියන බටන් එක ක්ලික් කරලා මගේ වීඩියෝ දිගටම ඔයාලට බලාගත්තා. මොකද මම YouTube කරනකොට විශේෂයෙන් වීඩියෝ ටියුටෝරියල් එකක් ඉස්සරහට ගෙනවා. ඉතින් මේ වීඩියෝ සීරීස් එක මොලට නොරදවම් බලවොත් ඔයාලට අනිවාර්යයෙන් YouTube එක තුල සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ වීඩියෝ ගැන අදහස YouTube ගැන මොන හරි ප්‍රශ්න තියෙනවා අනිවාර්යයෙන් මාව contact කරගෙන ඔයාලට ඒවා සාකච්ඡා කරගත්ත හැකි SL menu මගේ page එක හරහා ඔයාලට මාව contact කරගත්ත හැකි. ඉතින් මගේ අදහස් මගේ අත්දැකීම් හැම දෙයක්ම මම ඔයාලත් එක්ක බෙදා ගන්න සූදානම්. ඉතින් අනිවාර්යයෙන් ඔයාලට ප්‍රශ්න තියෙනවා අනිවාර්යයෙන් ඒවා විසඳගන්නට මාව contact කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් comment එකක් දාන්න. වීඩියෝ එකට වටිනවා නම් අනිවාර්යෙන් like එකක් දාන්න. වීඩියෝ එක තවත් යාළුවන්ට මතකයි share කරත් ඒ යාළුවෝ මේ වීඩියෝ ගැන මොන හරි දෙයක් දැනගනි. ඉතින් වැඩි කතා නැතුව අද වීඩියෝ එකෙන් කතා කරමු මොනවද මේ අදහස් කියලා. අංක එක විදිහට යාළුවනේ අපි කතා කරොත් ඔයා කරන YouTube කැටගරි එක. ඉතින් මේක ගොඩක් අය කියනවා. ඉතින් කිව්වට ඔයාලා මේක හිතන්න පොඩ්ඩක්. ඔයා YouTube එකට කරන වීඩියෝ එකට අනුව ඔයා කරන්නේ ටෙක් වීඩියෝ එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා කරන්නේ මියුසික් channel එකක් වෙන්න පුළුවන්. හරියන්නේ මං ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයා ටෙක් channel එකක් කරනවා නම් ඔයාට තරමක් අපහසුයි YouTube එක තුල සාර්ථක වෙන්න. මොකද ටෙක් channel අපිට ඇති තරම් ලංකාව තුල දැක ගන්න පුළුවන්. ඉතින් ඔයා ටෙක් channel එකක් කරනවා නම් ඔයා කරන දේ, ඔයා කියන දේ හරියට මිනිස්සු අතරට යවන්න ඔයා උත්සාහයක් දරන්න. මොකද ඔයාට අනිවාර්යෙන් ඒකෙන් ඔයාගේ subscribe audience එක ඔරිජිනල්ව හදාගන්න නම් ඔයාගේ වීඩියෝ එක බලන viewer, ඒ කියන්නේ ඔයාගේ මේ වීඩියෝ එක බලන ජනතාව ඔයාගේ මොන හරි දෙයක් ඉගෙන ගන්න ඕනේ. ඉතින් ඔයාගේ මොන හරි දෙයක් ඔයාගේ YouTube channel එකේ ඉගෙන ගත්තේ නැත්නම් එයා ඔයාගේ වීඩියෝ එක කොහොමවත්ම බලන්නේ නැහැ. මොකද එයා ඔයාගේ වීඩියෝ එක කට් කරලා ඔයාගේ වීඩියෝ එක අයින් කරලා වෙන වීඩියෝ ක්ලිප්ස් එකකට එයා මාරු වෙනවා. ඉතින් මේක තමයි අංක එකටම ප්‍රධාන වෙන්නේ. මොකද ඔයා කියන දේ, ඔයා කරන දේ වීඩියෝ එක තුල සාර්ථක තේරුම් නැත්නම් ඔයාට එන්නේ එතනදී ඔයාගේ audience එක හදාගන්න බැරි වෙනවා. හරියන්නේ අංක දෙක තමයි හැමෝටම ගොඩක්ම වටින කාරණේ. ඉතින් මේ මොකද්ද? ඔයා කල්පනා කරනවා ඇති ඉතින් මෙතනින් ඔයාලට මං කියන්න යන්නේ මොකක්ද කියලා. ඔයා පාවිච්චි කරන social media ගොඩක් ඇති. ඔයාලා Twitter පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Instagram පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. TikTok පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Facebook පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ඔයාලට ගොඩක් සෝෂල් මීඩියා ඇති. ඉතින් මේ හැමදේම ඔයාලට ප්‍රයෝජනය ගන්නට හොඳම විදිහ තමයි මෙන්න මේක. ඔයා ඔයාගේ channel එකේ නමින් හැම account එකක්ම ආරම්භ ගන්නට. ඒ කියන්නේ Facebook page එකක් ඔයාලට create කරව හැකි මෙන්න මේ ඔයාලගේ channel එකේ name එක කරා. ඒ වගේම Instagram account එකක් ඔයාලට හදුව හැකි. ඒ වගේම ඔයාලට Twitter account එකක් මෙන්න මේ විදිහට හදලා ඔයාගේ social media තුලින් ඔයාගේ YouTube channel එකට අනිවාර්යෙන් audience එකක් හදාගත්තා. මොකද මම මේක සාර්ථකව අත්විඳලා තියෙනවා. මොකද මම මගේ channel එකට ගොඩක් අය එකතු කරගත්තේ Facebook group වලින්. Facebook එකෙන් තමයි මම මගේ audience එක ගොඩක් හදාගත්තේ. මොකද ඔයා වීඩියෝ එකක් කළා ඔයා කරන වීඩියෝ එකට අනුව share කරන්න පුළුවන් group තියෙනවා. ඉතින් ඔයාට Facebook එකෙන් සාර්ථක වෙන්න පුළුවන්. YouTube වීඩියෝ එකක් මම කරලා තියෙනවා. ඉතින් මම description එකේ link එක දාලා දෙන්නම්. ඒ වීඩියෝ එකට ගොඩක් හොඳ අදහස් ආවා. ඒ වගේ වීඩියෝ කරන්න කියලා ආවා. ඉතින් ඒක ගොඩක් අය සාර්ථකයි කියලා ආවා. ඉතින් ඒ වීඩියෝ ඔයාලට බලවොත් අනිවාර්යෙන් ඒ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම description එකේ ඒ වීඩියෝ එක දාලා තියෙනවා. අනිවාර්යෙන් ඒ වීඩියෝ එකත් බලන්න. ඒ වගේම යාළුවනේ මේකට ඔයාලට ගොඩක් බලපාන ඔයාලා හිතන විදිය. ඉතින් මේ ඔයාලා හිතයි මොනවද මේ කියන්නේ ඉතින් මේවා බොරු දේවල් කියලා. එහෙම නෙමෙයි. ඔයාලම් පොඩ්ඩක් කල්පනා කරන්න. ඔයා ඉස්සරහ YouTube channel එකක් create කරපු එකෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පළවෙනි සති දෙක තුන ඇතුළත ඔයාගේ වීඩියෝ වලට views එන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේකට මූලිකම හේතුව ඔයාගම කියලා audience එකක් ඔයාලම කියලා subscribe account එකක් ඔයාගේ channel එකට නැහැ. ඉතින් මේකෙදි අපි කරන්න ඕනේ මෙන්න මේ හිතන විදිය පොඩ්ඩක් වෙනස් කරන්න. ඔයා මේක නවත්තන්න එපා. ඔයාට කරන්න තියෙන්නේ දිගටම වීඩියෝ අප්ලෝඩ් කරන්න. මොකද ඔයාගේ channel එකට කවුරු හරි එන්නේ subscribe කරන්න ඔයාගේ channel එකේ වීඩියෝ තිබ්බොත් ඉතින් ඔයාලට මම මේ කරන වීඩියෝ එක කියන්නේ මම මේ කියන මොහොතේ මේ වීඩියෝ ගැන මගේ channel එකේ වීඩියෝ 70කට වඩා බලාගත්තා කි. ඉතින් මම ඒ වගේ වීඩියෝ 70ක් ක්‍රියේට් කරලා තියෙන හින්දා තමයි මගේ channel එකත් එක්ක මේ වගේ පිරිසක් එකතු වෙලා ඉන්නේ. ඉතින් ඔයාලා මේක නවත්තන්න එපා. ඔයාලට සතියේ වීඩියෝ 3ද හදන්න පුළුවන්. මම නැත්නම් ඔයාලා සතියේ වීඩියෝ 4ද සතියේ වීඩියෝ 7ම හදන්න පුළුවන් නම් ඔයාලගේ channel එක මාසයක් ඇතුළත හොඳට රෑන්ක් කරගෙන ඔයාගෙම කියලා subscribe audience එකක් ඔරිජිනල් හදාගත්ත හැකි.
හරිවන්න ඉතින් ගොඩක් YouTube චැනලයක් කරන්න ස්මාර්ට් ෆෝන් එක. ඉතින් මේ ස්මාර්ට් ෆෝන් එකේ ඔයා YouTube චැනලයක් කරනවා නම් ඔයාලගේ වීඩියෝ එකට ටැග්ස්, ඩිස්ක්‍රිප්ෂන් මේ වගේ ඔයාලට දාද්දි තරමක් අපහසු වෙන්න පුළුවන් SEO කරද්දි. ඉතින් මේ SEO කරද්දි ඔයාලා tube body වගේ ඔප්ෂන් එකක් පාවිච්චි කරද්දි ඔයාලගේ ෆෝන් එකට ඒ ඔප්ෂන් එක පාවිච්චි කරන්න තරමක් අපහසු වෙන්න පුළුවන්. ඉතින් මේකට හොඳම සාර්ථක විකල්පයක්. ඉතින් මේ සාර්ථක ක්‍රමයක් මං ගෙනත් තියෙනවා මගේ වීඩියෝ එකේ. ඉතින් ඔයාලට ඒ වීඩියෝ එකක් දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලට පුළුවන් SEO කරන්න tube body වගේ එකක් පාවිච්චි නොකර ඔයාට පුළුවන් ඔයාලගේ වීඩියෝ එකට සුපිරි ටැග්ස් හොයාගන්නේ කොහොමද? සුපිරි ඩිස්ක්‍රිප්ෂන් එකක් දාගන්නේ කොහොමද? ඔයාගේ වීඩියෝ එකට හොඳ වීඩියෝ සාර්ථක හදාගන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට ඒ වීඩියෝ එකෙන් බලාගත්තා කොහොමද සුපිරි ටැග්ස් හොයාගන්නේ කියලා මම ඒකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. අනිවාර්යයෙන් ඒ වීඩියෝ එකත් බලන්න. හරියන්න ඊළඟ එක තමා ඔයා කරන කැටගරියකට අනුව ඔයා හදන්න ඕනේ කොහොමද වීඩියෝ. ඒ කියන්නේ ඔයා ටෙක් වීඩියෝ කරනවා නම් ඔයා හදන්න ඕනේ ඔයාගේ ඔඩියන්ස් එක ඉල්ලන වීඩියෝ. ඒ කියන්නේ සමහරුන්ට කමෙන්ට් දාලා තියෙනවා මේ වීඩියෝ එක මට දෙන්න මේ වීඩියෝ එක මට දෙන්න කියලා. ඉතින් ඔයාලා ඒක ගැන පොඩ්ඩක්වත් නොහිත ඔයාලට හිතෙන වීඩියෝ එක හදනවා. ඉතින් මේක තමයි ප්‍රධානම හේතුව ඔයාගේ සබ්ස්ක්‍රයිබ් ටික ඔයාලට නොලැබෙන්න. මොකද මිනිස්සු ඉල්ලන වීඩියෝ එක නොදුන්නොත් එහෙම ඔයාගේ ඉන්න වීවර්ස් පවා ඔයාට නැතිවීමේ ඉඩකඩ ගොඩක් තියෙනවා. හරියන්න ඊළඟ ට්‍රික් එක තමයි ඔයාලට ගොඩක් වටින්නේ. ඔයාලා පොඩ්ඩක් හිතන්න ඔයාලගේම කියලා ඔඩියන්ස් එකක් හදාගද්දි ඔයාලා කරන්න ඕනේ මොනවද කියලා. ඉතින් ඔයා වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා නිකන් ඉන්නව වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එකට සබ්ස්ක්‍රයිබ් views වෙනකන් ඔයා බලන් ඉන්නව වෙන්න පුළුවන්. ඉතින් මෙහෙම නෙමෙයි. ඔයාගේ වීඩියෝ ඔයාගේ පුළුවන් තරම් සෝෂල් මීඩියා තුල ෂෙයා කරන්න. Facebook එකේ ඔයාට හොඳ account එකක් තියෙනවා නම් ඔයාගේ Facebook page එකක් තියෙනවා නම් ඉතින් මේ page එක තුල ඔයාලට පුළුවන් මෙන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා දන්න යාළුවෝ අතර ෂෙයා කරන්න. ඉතින් මෙහෙම කිව්වා කියලා ගොඩක් අය කරන වැරැද්දක් තමයි මම මේ කියන්නේ sub for sub. එහෙම නැත්නම් sub to sub කියලා එකක් කරනවා. ඉතින් මේ sub to sub කරවොත් එහෙම ඔයාගේ YouTube channel එක ඔයා sub 1000 දාගයි. ඉතින් මේ sub 1000 කියලා ඔයාට කවදාවත් ඔයාගේ YouTube channel එක මාර්ගයෙන් මුදල් ලිපීමේ හැකියාවක් නැහැ. මොකද ඔයාලට watch time පැය 4000 කිසිසේත් මේ sub to sub ක්‍රමේ මාර්ගයෙන් හදා ගන්න බෑ. මොකද ඔයාගේ channel එක subscribe කරන්නේ තවත් YouTuber කෙනෙක්. ඉතින් මේ කවදාත් ඔයාගේ channel එක subscribe කරන YouTuber ඔයාගේ වීඩියෝ එක බලන්න කවදාවත් එන්නේ නැහැ. ඉතින් මේකෙන් ඔයාගේ ඉන්න audience එක පවා නැති වෙලා ඔයාගේ channel එකෙන් ඔයාලට එපා වෙනම තත්ත්වයක් උදා වෙයි මෙන්න මේ sub to sub ක්‍රමේ මාර්ගයෙන්. හරියන්නේ මේ වගේ ඉස්සරහට වීඩියෝ ගේනවා මං අනිවාර්යයෙන්. ඒ වගේම විශේෂයෙන් YouTubersලාට අලුතෙන් එන පොඩි YouTubersලාට මම මගේ channel එකෙන් ගොඩක් වීඩියෝ ගේනවා. ඉතින් ඔයාලට YouTube ගැන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් YouTube එක තුල සාර්ථක වෙන්නේ කොහොමද? මගේ අත්දැකීම් හැමදේම ඔයාලට මාත් එක්ක කතා කරගත්තා වගේ SL menu මගේ Facebook page එක කරහා ඉතින් ඔයාලට YouTube එක තුල සාර්ථක වෙන්න ඔයාට උනන්දුවක් තියෙනවා නම් කැපවීමක් තියෙනවා නම් ඔයාට කිසිසේත් එකට ප්‍රශ්නයක් කරගන්න එපා. තියෙන ප්‍රශ්නය මගේ Facebook page එකේ තුලින් ඔයාලට අහන්න පුළුවන්. ඉතින් මම අනිවාර්යෙන් රිප්ලයි කරන්න. මම නැත්තම් ඔයාලට මාව contact කරගන්න පුළුවන් මගේ Facebook page එක හරහා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. වීඩියෝ එක වටිනවා නම් අනිවාර්යෙන් තවත් යාළුවන්ට share කරන්න, subscribe කරන් තියාගන්න. මේ වගේ මගේ අත්දැකීම් මම මගේ channel එකෙන් හැමදාමත් ගෙනවා YouTube කරනවා. ඔයාලට ඉතින් තාක්ෂණය ගැනත් මම අනිවාර්යෙන් වීඩියෝ හදනවා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් සුබ දවසක් මගේ යාළුවෝ හැමදෙනාටම.